ඔන්න බලන්න අද ඔයාලට ගේන්නේ මේ අලුත් රෙසිපියක් තමයි මේ විදිහට හදලා බලමු අපි අරාබි රෙසිපියක් machbus කියලා කියනවා මාළු තබක් කියලා කියනවා ඉතින් සමහර අය කියන්නේ තබක් සමහර අය කියන්නේ මාළු machbus බලමු දැන් කොහොමද හදාගන්නේ කියලා අපි දැන් ලුණු කහ දෙහි ඔක්කොම එකතු කරලා හිට මාළු ටික හොදගෙන තියෙන්නේ හොඳට දැන් අපි තුන පහ කුඩු එකතු කරගන්නවා එකතු කරගෙන හොඳට බදින්න ඕනේ मिल्क खाते थी බලන්න මේ විදිහට බෙද ගන්නවා මාළු ටික. ඔන්න බලන්න මාළු machbus එකට තමයි දැන් ඔන්න ලුණු කපාගෙන තියෙනවා. වේලිච්ච මිදි ටිකක් අරගෙන තියෙනවා. දැන් මේ දෙකම තෙම්පරාදු කරගන්න ඕනි. ඔන්න බලන්න දැන් එකතු කරගන්නේ අපි බෙදගත් මාළු බෙදගත් තෙල් ටික තමයි. ඔන්න බලන්න කර්දමුංගු එකතු කරගත්තා කුරුඳු පොතු එකතු කරගත්තා ඔන්න සුදු ලුණු තමයි එකතු කරගන්නේ අද නම් හොඳට වහිනවා කොරෝනාවත් එක්ක ඉතින් වැස්ස වහි ඔන්න බලන්න ඉතින් අරාබි රෙසිපියක් තමයි හදන්නේ ඉතින් කරපිංච කොළ එකතු කරගන්නවා කරපිංච කොළ ටික එකතු කරගත්තාම සුවඳ එනවා සුවඳයි මගේ channel එකේ තියෙනවා මේ machbus හදන ක්‍රම කීපයක්ම මේ විදිහට හදලා නැහැ ඒකයි මම මේ වීඩියෝ කරන්න ගත්තේ නැත්තම් තියෙනවා පාස්ලි කොළ දාපු වීඩියෝ එකක් මාළු හදන විදිය මේ හදන විදියට පාස්ලි කොළ කොත්තමල්ලි කොළ මුකුත් එකතු කරගන්නේ නැහැ. තක්කාලි මුකුත් එකතු කරගන්නේ නැහැ මේ විදියට බලන්නකෝ හදන විදිය. ඔන්න බලන්න වතුර එකතු කරගත්තා. දැන් මාළු ටික තැම්බෙනකන් තියන්න ඕනේ. ලුණු තමයි එකතු කරගත්තේ. මේ වේල පුතෙහි තමයි මේවට කියන්නේ. ඉතින් මම මගේ අනිත් වීඩියෝ වල කියලා තියෙනවා ලුණු කියලා තමයි කියන්නේ. ඔන්න බලන්න ලුණු ටික මේ වගේ එකතු කරගෙන Latha ඔන්න බලන්න දැන් මාළු තැම්බිලා තියෙන්නේ. මාළු ටික අහකට එකතු කරගන්නවා. ඔන්න බලන්න දැන් මේ වගේ රෝස් බ්‍රවුන් පාට වෙනකන් හරි ගස්ස ගන්නවා අපි ලුණු ටික. දැන් අපි හොදලා තියෙන හාල් ටික එකතු කර ගන්නවා. හාල් ටික හොදලා තියෙනවා නම් මට පෙන්වන්න බැරුණා ඉතින්. ඔන්න දැන් මේ වෙලාවේ බලන්න ලුණු මදි නම් ලුණු එකතු කරගන්න. ஒன்று கொஞ்சம் சேர்த்து போடுங்க. போதும் சின்ன ரொம்ப போடக்கூடாது. ලුණු එකතු කරගෙන දැන් බත් ටික හොඳට රසට උයා ගන්න ඕන. වැඩි වතුර තියන්න එපා. සාමාන්‍ය විදිහට වතුර එකතු කරගෙන අන්න බලන්න දැන් අපි තෙල් ටිකක් එකතු කරගන්නවා. අපුල්ලා කියකුණාද? බෙස්. අපි දැන් වේරිච්ච මුද්‍රා පලන් ටික තමයි එකතු කරගත්තේ. කඩමුංගු කුඩු තමයි එකතු කරගත්තේ. කඩමුංගු කුඩු air powder කියන්නේ අරාබියෙන් simpal.
දර්සින් පවුඩර් කියන්නේ කුණු කුඩු ටිකක් එකතු කරගත්තා. එනසාල් පවුඩර් පොඩ්ඩක් එකතු කරගත්තා. රස අනුව ඔයගොල්ලෝ ලුණු පොඩ්ඩක් එකතු කරගන්න. ටුටක්. ඔන්න බලන්න දැන් මේ විදියට බත් එක තැම්බෙනවා අපි. ඔන්න බලන්න දැන් මේ මාළු ටික අපි නැවත වතාවක් බැද ගන්නවා. දැන් මේ එක සැරයක් බැදලා සම්බගත්ත මාළු ටික තමයි දැන් ආපහු සැරයක් බැදගන්නේ. ඔන්න බලන්න දැන් අපි වෙන හට්ටියකට අපි දැන් ටෙම්පරාදු කරගත්ත මුද්‍රාම් පාලන් ටිකයි ලුණු ටිකයි එකතු කරගන්නවා. ඔන්න බලන්න දැන් දෙපාරක් බැදගත්ත මාළු තමයි එක සැරයක් බැදලා තැම්බුවා. ඊට පස්සේ නැවත වතාවක් බැදගත්තා. දැන් මේ මාළු ටික එකතු කරගත්තා. මේ විදිහට මගේ වීඩියෝ එකක් නෑ. මේ පළමුවෙනි වතාවට තමයි මේ වගේ වීඩියෝ එකක් මම කරන්නේ. දැන් ඔන්න අපි උයාගත්ත බත් ටික එකතු කරගන්නවා මේ විදිහට. ඔන්න බලන්න අපි ගියාගත්ත ටික දාලා හොඳට හරි ගස්ස ගන්න ඕනේ මේ වගේ. අද යන්නේ මම උත්නන්න ආපහු ලිපේ තියලා හිට කට් කරගන්න. போதும் நல்லா அமுத்தி போடுங்க அப்படியே. யோக்கில் உட்காந்துட்டு மண்டல் கிறிஸ்மஸ் எல்லாமே போயிடுச்சு. சரி எனக்கு இந்த கிறிஸ்மஸ் உட்காந்துருவோம். விடுங்க போட்டு தீ வாசனை வரும். அது மைசி அப்படியே தீ வாசனை வரும். விடு வேண்டாம். தீரவாசம் வராது. வரும் வரும் கண்டி கொடுங்க.